අද අපි කතා කරන්න යන්නේ උපත් පාලන පෙති ගැන. උපත් පාලන පෙති ප්‍රධාන වර්ග දෙකකට බෙදන්න පුළුවන්. හදිස්සි උපත් පාලන පෙති හා සාමාන්‍ය දිනපතා භාවිතයට ගන්න පෙති වශයෙන්. අද අපි කතා කරන්න යන්නේ බොහෝ කාන්තාවන් භාවිතා කරන combined oral contraceptive pills. එහෙමත් නැත්නම් ඒකාබද්ධ උපත් පාලන පෙති ගැන. නැත්නම් අපි හැමෝම දන්න මිතුරි පෙති පිළිබඳව. මිතුරි පෙති බොහෝ අය ගැබ් ගැනීම වැළැක්වීම සඳහා භාවිතා කරන උපත් පාලන ක්‍රමයක්. ඒවා ඒකාබද්ධ ලෙස හැඳින්වෙනවා. මොකද ඒවායේ ඊස්ට්‍රජන් ප්‍රොජෙස්ටීන් කියලා හෝමෝන දෙකක් අඩංගු වන නිසා. මේ හෝමෝන ඩිම්බ කෝෂවලින් ඩිම්බ මුදා හැරීම නැවැත්වීමෙන් ගැබ් ගැනීම වැළැක්වීම සඳහා එකිනෙකට ක්‍රියා කරනවා. ඔවුන් ගැබ් කෙල ශ්ලේෂ්මලය ඝන කිරීම සිදු කරලා ශුක්‍රාණු වලට ඩිම්බ කරා ළඟා වීමට අපහසු කරනවා. දැන් අපි බලමු මේ පෙති ඔබ භාවිතා කළ යුතු ආකාරය පිළිබඳව. ඔබ සාමාන්‍යයෙන් ඔබේ ඔසප් චක්‍රයේ පළමු දිනයේ ඒවා ගැනීම ආරම්භ කළ යුතුයි. ඔබ දිනපතා සෑම දිනකම එකම වේලාවක දින 21ක් එක් පෙත්ත බැගින් ලබා ගත යුතුයි. එම දින 21කින් පසු ඔබ දින 7ක් පෙති නොගෙන සිටීමට හෝ දුඹුරු පැහැති යකඩ පෙති ලබා ගැනීම සිදු කළ හැක. මේ කාලයේදී ඔබට ඔසප් වීම එහෙමත් නැත්නම් පීරියඩ්ස් අත්විඳිය හැක. දින 7කට පසු ඔබ නව ඇසුරුමක් ආරම්භ කර මේ චක්‍රය දිගටම කරගෙන යා යුතුයි. මිතුරි උපත් පාලන පෙති ලිංගිකව සම්ප්‍රේෂණය වන ආසාදන වලින් ආරක්ෂා නොවන බව ඔබ මතක තබා ගැනීම ඉතාමත් වැදගත්. එබැවින් ඔබ ලිංගිකව ක්‍රියාශීලී නම් සහ ලිංගාශ්‍රිත රෝගවලින් ආරක්ෂා වීමට අවශ්‍ය නම් කොන්ඩම්ද භාවිතා කිරීමට වග බලා ගන්න. දැන් අපි ඒකාබද්ධ මුඛ උපත් පාලන පෙති භාවිතා කිරීමේ වාසි කිහිපයක් ගැන කතා කරමු. ගැබ් ගැනීම වැළැක්වීමට අමතරව ඔබේ ඔසප් චක්‍රය නියාමනය කරයි. එහෙමත් නැත්නම් ඔසප් චක්‍රය ක්‍රමවත් කරයි. ඔසප් කැක්කුම අඩු කිරීමටද ඒවා උපකාරී වේ. කෙසේ වෙතත් ඕනෑම ඖෂධයක් මෙන් මෙම උපත් පාලන පෙතිවලින්ද සමහර අතුරු ආබාධ ඇතිවිය හැක. ඕක්කාරය, පියයුරු මුදු බව, මානසික මට්ටමේ වෙනස් වීම සහ ඔබේ ඔසප් චක්‍රයේ වෙනස් වීම ඇතුළත් විය හැක. ඔබ කිසියම් දරුණු හෝ අතුරු ආබාධ අත්විඳින්නේ නම් වෛද්‍ය උපදෙස් ලබා ගැනීම ඉතාමත් වැදගත් වේ. ඉතින් මේ වගේ තවත් වීඩියෝවකින් නැවත හමු වෙමු. SL Medic YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා.